අපේ ජීවිතයට යහපත් මඟ පෙන්වපු භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ සදහම් පදවල අරුත අපට හොඳින් වටහා දෙන අපේ නුවණ වඩවන රූපවාහිනී කලන මිතුර ශ්‍රද්ධා රූපවාහිනියසේ ඔබ අප සියලු දෙනා එකතු වෙන මේ මොහොතට මම ඉතාමත් ආදරෙන් ඔයාලා සියලු දෙනාම ඉත පිළිගනු ලබනවා මේ පුංචි අපේ දහම් පන්තිය අක්කේ ඔයාට තෙරුවන් සරණයි නමෝ බුද්ධාය මල්ලී ඔයාටත් තෙරුවන් සරණයි නමෝ බුද්ධාය එහෙනම් යාළුවනේ ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි නමෝ බුද්ධාය ඉතින් ඔයාලා මේ නිවාඩු කාලය හරිම විනෝදෙන් සතුටෙන් කාලය ගත කරනවා කියලා අපි දන්නවා ඒ වගේම ඔයාලගේ කාලය පාඩම් වැඩ කටයුතුටත් යොදවන්න ඕනේ එතකොට තමයි ඊළඟ අවුරුද්දේ අපේ පාඩම් වැඩවලට පාඩම් වැඩ සාර්ථක වෙන්නේ ඔව් මල්ලි කිව්වා වගේම සෙල්ලම් කරනවා විතරක් මදි මේ නිවාඩු කාලේ ඔයාලා ඔයාලට ලැබුණු අලුත් පෙළපොතුත් කියවන්න ඕනි ඒ පෙළපොත්වල ලස්සන කවි කතන්දර එහෙම තියෙනවා ඔයාලා දැන් කියවන්නේ නැත්නම් අදම පටන් ගන්න ඒ පෙළපොත් කියවන්න ඔව්වක්ගේ මමත් මට ලැබුණු අලුත් පෙළපොත් කියවද්දි ගොඩාක් ලස්සන කවි කතන්දර හම්බ වුණා ඉතින් ඔයාලට ලස්සන කවි කතන්දර හම්බ වෙන්නේ නැති නේද මටත් එහෙමයි මල්ලි ලස්සන කවි කතන්දරවලින් අපේ ජීවිතයට ගන්න පුළුවන් ආදර්ශ බොහොමයි මට මතකයි දහම්පාසල් අච්චුපතේ තිබ්බ ලස්සන කවියක් මං දැන් ඒක කියන්නද මල්ලි හාකේ කියන්නක බලන්න එහෙනම් දිවි මන් මුනි දුනි දුටු මෙන් තොසවා බන දන්නන් හට වැඳ අත් ඔසවා පදෙන් පදයට අසන්න සලසා එපිනෙන් නිරයට යන මන් වසවා හරිම ලස්සනයි අක්කේ කවිය ඒ කවිය තියෙන ලෝ වැඩ සංගරා පොතේ නේද ඉතින් අපේ යාළුවොත් දැන් ගොඩක් කවි කතන්දර ඉගෙන ගන්න ඇතිනේ පෙළපොත් කියවලා ඉතින් ඔයාලට පුළුවන් ඒ කවි කතන්දර අපිත් එක්ක බෙදා හදා ගන්න ඉතින් අපේ දුරකථන අංකය තමයි 0112 548 400 0112 548 400 ඉතින් වෙනද වගේම ඔයාලට පුළුවන් අපේ දුරකථන අංකයට කතා කරලා ඔයාලා දන්න අලුත් කවි කතන්දර වගේම ඔයාලගේ තවත් දක්ෂතා අපිත් එක්ක බෙදා හදා ගන්න ඔයාලගේ ලස්සනම ලස්සන නිර්මාණත් අපිට එවන්න පුළුවන් ඉතින් අපේ ලිපිණිය තමයි පුංචි අපේ දහම් පන්තියේ ශ්‍රද්ධා රූපවාහිනිය හේවාගම කඩුවෙල ඒ වගේම යාළුවනේ අපිත් එක්ක මැදිරියේ සජීව සම්බන්ධ වෙලා ඉන්න යාළුවෝ වගේම ගෙදර ඉන්න ඔයාලටත් පුළුවන් අපිත් එක්ක සජීවව සම්බන්ධ වෙන්න දන්නව නේද රූපණී ශ්‍රද්ධා රූපණී පරිශේ පිටය තියෙන තැන මං මතක් කරනම් කඩුවෙල හේවාගම මහමෙවුනා බෝධිඥාන භාවනාසපේ තමයි ඒ පිහිටලා තියෙන්නේ. ඉතින් සෙන්සුරාද උදේ 8ට කලින් ඔයාලා මෙතෙන්ට ආවොත් අපිත් එක්ක සජීවීව එකතු වෙන්න ඔයාලට අවස්ථාව ලැබෙනවා. ඒ පිළිබඳ වැඩි විස්තර දැනගන්න ඕන නම් 071 232 89 83 දුරකථන අංකය අමතලා ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන්. හොඳයි යකේ. දැන් එහෙනම් අද අපේ විශේෂාංග ටික මතක් කරමු නේද? අපේ යාළුවෝ දන්නවනේ සුපුරුදු ආකාරයෙන්ම අපි මුලින් තෙරුවන් සරණ ගිහින් පන්සල් සමාදන් වෙලා ඉන්නවා කියලා. ඊට පස්සේ අපි ඔයාලට මතක් පෙන්වලා දෙනවා ටිකක් විශේෂ වෙනස් විශේෂාංගයක්. ඒ තමයි බුදුරජාණන් වහන්සේ ප්‍රේත ලෝකේ පිළිබඳව දේශනා කරපු දේශනාව අතුලත් කතාවක්. ඊට පස්සේ වෙනද වගේම දැනුම් පොතට අලුත් කන්නක් එකතු කරගන්නත් ඔයාලට පුළුවන්. අද අපි කියලා දෙන්නේ මහසෙන රජතුමා කරවු ජේතවනාරාමය ගැන. වටිනා ගුණධර්ම අපේ ජීවිතයට එකතු කරගන්න පුළුවන් ලස්සනම ලස්සන කතාවකුත් අපි ඔයාලට පෙන්නනවා. ඒ වගේම මැදිරින් අපේ යාළුවන්ගේ නිර්මාණ දෙක ගන්නත් ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් අපි ආයෙත් මතක් කරන්නම්කෝ අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් දුරකථන අංකය 0112 548 400 0112 548 400 මේ අංකයෙන් ඔයාලගේ ලස්සන කවි කතන්දර අපිත් එක්ක බෙදා හදා ගන්න ඕනේ. මල්ලි එහෙනම් දැන් අපි තෙරුවන් සරණ ගිහින් පන්සල් සමාදන් වෙලා යමු නේද? ඔව්වක්කේ. ඉතින් අද දවසේ අපි වෙනුවෙන්ම අපේ මැදිරියට වැඩම කරලා ඉන්නවා පින්වත් ස්වාමින් වහන්සේ. ඉතින් අපි පින්වත් ස්වාමින් වහන්සේව ඉතාමත් ගෞරවයෙන් යුතුව පිළිගන්නවා. නමෝ බුද්ධාය පින්වත් ස්වාමින් වහන්සේ. මම ඉතාමත් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා අප සීලු දෙනාව පංචශීල සමාදන් කරවන හැටියට. අවසරයි පින්වත් ස්වාමින් වහන්සේ.
හොඳයි හැමදිනාම සාදු කියන්න බලන්න සාදු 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 තෙරුවන් සරණ යන්න මාත් එක්කම කියන්න නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स बुद्धं सरणं गच्छ चामि धम्मं सरणं गच्छामि संगं सरणं गच्छामि द्वितीयम्पि बुद्धं सरणं गच्छामि द्वितीयम्पि धम्मं सरणं गच्छामि चामि द्वितीयम्पि संगं शरणं गच्छामि तृतीयम्पि बुद्धं शरणं गच्छामि तृतीयम्पि धम्मं शरणं गच्छामि तृतीयम्पि संगं शरणं गच्छामि साधु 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 හොඳයි දරුවනි සිල් සමාදන් වෙන්න වැඳගෙන මේ විදිහට කියන්න මම සතුන් මෙරීමෙන් වැළකීම නම්මු සිල්පද සමාදන් වෙමි මම සොරකමින් වැළකීම නම්මු සිල්පද සමාදන් වෙමි මම වැරදි කාම සේවනයෙන් වැළකීම නම්මු සිල්පද සමාදන් වෙමි මම බොරු කීමෙන් වැළකීම නම්මු සිල්පද සමාදන් වෙමි මම මත්පැන්හා මද්ද්‍රව්‍ය භාවිතයෙන් වැළකීම නම්මු සිල්පදය සමාදන් වෙමි උතුම් තිසරණ සහිතව මාගේ මේ සීලය මෙලොව යහපත පිණිසද පරලොව සුගතිය පිණිසද නිවන් අවබෝධය පිණිසම උපකාර වේවා සාදු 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 ගොඩාක් පිං ස්වාමීන් වහන්ස අප පංචශීලයේ සමාදන් කරාට ඉතින් දැන් අපි කැමති ලස්සනම ලස්සන දහම් කරුණු ටිකක් ඉගෙන ගන්න ඉතින් අපිට අදත් ලස්සන දහම් කරුණු ටිකක් කියලා දෙන්න පින්වත් ස්වාමීන් වහන්ස හොඳයි දරුවනි සාදු කියන්න බලන්න සාදු සාදු සාදු
මාතෙකම කියන්න නමස්කාර වේවා බුදු රුවනට සමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා දම්රුවනට සමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝරුවනට සමදා මහ සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි සාදු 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 වැඩ සිටින මහා සංඝරත්නින් අවසරයි පින්වත් දරුවනි ඔයාලා අද මේ සූදානම් වෙන්නේ මොනව ඉගෙන ගන්නද මොනව ඉගෙන ගන්නද කියන්න බලන්න හොඳ දේවල්ද නරක දේවල් ඉගෙන ගන්නද හොඳ දේවල්නේ එතකට දැන් අද කියලා දෙන දේවල් හොඳට අහන්න ඕනද නැද්ද හොඳට අහගන්න ඕන හොඳයි දරුවනි දැන් ඔයාලා කවුද චිත්‍ර ඇඳගෙන ඇවිල්ලා තියන්නේ අද අත උස්සන්න බලන්න චිත්‍ර ඇඳගෙන ඇවිල්ලා තියන අය ආ එහෙනම් ගේන්නකො බලන්න ඔයාලගේ චිත්‍ර ටික අපි බලලිමු ඈ එන්න බලන්න ආ දුව එන්න दू मुखद में अंदर तीन दू की नम मुखद विंध्या सा विंदी दू गे इकोले मुखद ओया में अंदर तीन मुखद अभी यालू अंट पिन्न मुख बल मुखद में अंदर तीन लसन चित्रिया के अंदर तीन मे दू मुखद मे किसागोतमी यागे पुता मेरुना ने वाला हल तीन इथिंग अने मेरुनाट पास बुधरजान हसी लंगट मे यागे पुता एरगना पुक तमाइ मे चूटी दु चित्रेट तेन्नी हुदिंग तवकाउद चित्र तेन्ने ගියන්න බලන්න දුවගේ නම මොකද්ද මොකද්ද මිනුදි දුව මොකද්ද මේ ඇඳලා තියෙන්නේ හාවෙක් තමයි ඇඳලා තියෙන්නේ දුවගේ ඉස්කෝලේ මොකද්ද වල්ගම ගුණසේකර විද්‍යාලය තමයි මේ දුව ඉගෙන ගන්නෙ. ඉතින් මේ දුවත් ලස්සන චිත්‍රයක් ඇඳලා තියෙනවා. ඉතින් මේ දුවටත් බොහෝ පිං රැස් කරගෙන ධර්ම අවබෝධය කරගන්න වාසනාව උදා වේවා කියලා සාදු කියන්න බලන්න. ආ හොඳයි දුව. හරි තව කවුද චිත්‍ර ඇඳලා තියෙන්නේ ගේන්න බලන්න. දුවගේ නම කියන්න තරුකි මොකද්ද දුව මේ ඇඳලා තියෙන්නේ ආ මමයි ඔයයි අම්මයි තාත්තයි අය කවුද ආ නංගී පන්සල් ගියප එකක් තමයි මේ දුව චිත්‍රයට ඇඳලා තියෙන්නේ ඉතින් අපි මේක යාළුවන්ටත් පෙන්නමු ඉතින් ඔයා පන්සල් ගිහිල්ලා ගොඩක් පිං රැස් කර ගන්නවද
හොඳයි හොඳයි දුව ගොඩාක් පින් රැස් කරගන්න මේ මොකද්ද තියෙන්නේ මෙතන තියෙන්නේ මොකද්ද මේ මොකද්ද මේ අයිතිය හොඳයි හොඳයි ඉතින් මේ චූටි දුවටත් බොහෝ පින් රැස් කරගෙන ධර්ම අවබෝධය කරගන්න මේ පින් උපකාර වේවා කියලා සාදු කියන්න බලන්න හරි තව කවුද චිත්‍රය ඇඳලා තියෙන්නේ अरगन बल तुगे नमक सीमी मुखदी दुव एंदी ओ मुखदी एंदी चाइत्याय लमयाय बुदुगे थिंक मे बुदुगे अमे कऊद मेतने कऊदी ओयाद ओया मे वंदना करजल चाइतीट हुदय हुदय दुव इतनी दुवटा बुहो पिंग्रेस करगन चतुरार सत्य अवबोध करगन वासना लभ्यवा हुदय दुव थव इन वे चित्र पुआय दुगे नमकियान सहेली मुखद दूमे अंदलती स्वामी नहसेला भावना करनु अंदलती इतकट दुगे इसकोले मुखद इनसेफ हुदाई हुदाई वयात्मी वगी भावना करलती है हुंदर भावना करे मे चूटी दुवट भावना करलागेम शिल्पद रेखला बहु पिंग कर वासना उदावे वा कि साधु के अन्बल हुदय दुव थव चित्रीन अदमट के बल साधु मुखदमे एंदलती पंसला कंदलती अभी आलूटा मेक पिंड मेती हुदयति मेदूटा बहु पिंग्रस्कर धर्मबोधेकर वासना लभेवा के साधु की बल हुदय दुव थव चित्र तीन वद हरि नींद इतिन दरुवनी ओयाला लस्सनट चित्र एंदला अरगन इन्न हुदय देन ओन्न अद देन ओन्न अपि मुलिम्म किव्वानी देन मे लहत्ति वेन्नी मोनवा करन्नद ए හොඳ දේවල් ටික ඉගෙන ගන්න තමයි දැන් ඔන්න ලැහැත් වෙලා ඉන්නේ. ඉතින් හැමෝම හොඳට අහගන්න හොඳට අහගෙන ඉන්න. දරුවනි දැන් ඔයාලා කැමති හොඳ දේවල් කරන්නද නරක දේවල් කරන්නද? ඈ අත උස්සන්න බලන්න හොඳ දේවල් කරන්න කැමති අය? ආ හැමෝම කැමතිනේ. හොඳයි අත පාද දාන්නකෝ. නරක දේවල් කරන්න කැමතිද? කැමතිය ඉන්නවද නරක දේවල් නරක දේවල් කළොත් මොකද වෙන්නේ ඈ දැන් නරක දේවල් කරන අයට බයිනවද හොඳ කියනවද ඈ බයිනවද හොඳ කියනවද ಗುಣ කියනවද බයිනවනේ නරක අය කරන නරක වැඩ කරන අය හොඳයිද නරකයිද නරකයිද හොඳයිද නරකයිනේ එහෙනම් ඔයාලා කවදාකවත් නරක වැඩ කරන්න හොඳ නැහැ. දැන් නරක දේවල් කියලා දෙන අය හොඳ අයද නරක අයද? කියන්න බලන්න. කෝ කියන්න. දැන් හොඳ නරක දේවල් කියලා දෙන අය හොඳ අයද නරක අයද? කියන්න බලන්න. නරක අයනේ නේ. එහෙනම් ඔයාලා මේ නරක දේවල් කියලා දෙන අය ඇසුරු කළොත් මොකද වෙන්නේ
ඔයාලත් පුරුදු වෙනවා මොන දේවල් කරන්නද ඈ ඔන්න ගොඩාක් නරක වැඩ කරන යාළුවෙක් ඉන්නවා ඊට පස්සේ යාළුවා කියනවා මොකක් හරි නරක වැඩක් බොරුවක් කියමු කියලා කතා වෙනවා ඒක හොඳ දෙයක්ද නරක දෙයක්ද නරකයිනේ නේ එහෙනම් දරුවනි නරක යාළුවෝ ඇසුරු කරන්න හොඳ නැහැ ඇයි හොඳ නැත්තේ අපිත් නරක වෙනවා තේරුණාද තේරුණාද ඔයාලට එහෙනම් අපි ඇසුරු කරන්න ඕන මොන වගේ අයද අපේ යාළුවෝ මොන වගේ අයද වෙන්න ඕන හොඳ දේවල් කරන අය එහෙනම් ඔන්න හොඳට මතක තියාගන්න නරක දේවල් කියලා දෙන නරක දේවල් කරන අය කවදාකවත් ඇසුරු කරන්න හොඳ නැහැ ඉතින් දරුවනි අද ඔයාලට කියලා දෙන කතාව හොඳ දේවල් කරපු ස්වාමින් වහන්සේ නමක් ඉඳලා ලොකු පිරිසක් බේරුණ කතාවක් තමයි කියලා දෙන්නේ ඔන්න අහගෙන ඉන්න ඔන්න හොඳට අහගෙන ඉන්න මේ ස්වාමින් වහන්සේ තමයි දරුවනි සංකිච්ච මොකද්ද මොකද්ද නම සංකිච්ච ස්වාමින් වහන්සේ ගැන තමයි කියලා දෙන්නේ හොඳද ඔන්න බුදුරජාණන් වහන්සේගේ කාලේ 500 දෙනෙක් මහණ වුණා. කී දෙනෙක්ද? 500 දෙනෙක්. හොඳද? හැබැයි මෙයාලා ටිකක් වයසයි. හොඳද? චුට්ටක් වයසයි. ඊට පස්සේ මේ අය කතා වුණානේ අපි දැන් වයසයිනේ. අපිට ඉතින් මේ ධර්මයේ පාඩම් කර කර ඉන්න බෑ. දැන් අපි වයසයිනේ. අපි ඒ හින්දා හොඳට භාවනා කරමු කියලා කතා වුණා. ඊට පස්සේ කතා වෙලා බුදුරජාණන් වහන්සේට ගිහිල්ලා කිව්වා. අනේ ස්වාමීනි අපි භාවනා කරන්න යන්න හදන්නේ මෙන්න මේ වගේ අපි යන්නේ කැලේකට ඉතින් අපිට අවසර දෙන්න කිව්වා. හොඳද? ඊට පස්සේ දරුවනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කොයි පැත්තටද යන්නේ කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා ඉතින් කීවට පස්සේ බුදුරජාණන් වහන්සේ කියනවා ඔබලව යන පැත්ත නම් ටිකක් හරදර හොරු ඉන්නවා කිව්වා හොරු දැකලා තියෙනවද ඔයාලා හොරු මොකද කරන්නේ ඈ මොනවද එයා කරන්නේ හොරගම් කරනවානේ හොරගම් කරනෝනේ හොරු ඉතින් බුදුරජාණන් වහන්සේ කිව්වා මේ පැත්තේ හොරු ඉන්නවා කරදර වෙයි ඒ හින්දා සංකිච්ච ස්වාමීන් වහන්සේ කරගෙන යන්න කිව්වා හොඳද ඊට පස්සේ දරුවනි දැන් සංකිච්ච ස්වාමීන් වහන්සේ කියන්නේ ගොඩාක් පින් තියෙන ස්වාමීන් වහන්සේ නමක් හොඳද ඒ ස්වාමීන් වහන්සේ ඔන්න දැන් හම්බෙන්න අම්මගේ මව් කුසේ ඉද්දී අම්මා මැරුණා හොඳද අම්මගේ මව් කුසේ ඉද්දී අම්මට මොකද උනේ අම්මා මැරුණා ඊට පස්සේ මොකද කරේ දැන් මැරුණට පස්සේ ඒ කාලේ දරුවනි මේ ගිනි තියෙනවා මේ කාලෙත් එහෙමයි නේ දැන් මැරුණාම සමහර අය මොකද කරන්නේ ගිනි තියෙනවනේ නේ ඊට පස්සේ ඔන්න දැන් මේ අම්මත් අරගෙන ගිහිල්ලා දර ගොඩක් ගහලා ගිනි තිබ්බා හැබැයි මේ සංකිච්ච කුමාරයා කොහෙද හිටියේ අම්මගේ බඩේ හොඳද ඊට පස්සේ දරුවනි දැන් ඔන්න හොඳටම දැන් ගිනි ගන්නවා ඇඟ අම්මගේ ඇඟ හොඳටම ගිනි ගන්නවා ඊට පස්සේ හොඳට ගින්දර දාලා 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 දැන් ඔන්න දැන් සංකිච්ච කුමාරයා කොහෙද ඉන්නේ අම්මගේ බඩේනේ හැබැයි ඔන්න ඒ කුමාරයා ඉන්න තැන ඒ කියන්නේ අම්මගේ බඩ තියෙනවනේ බඩ ගිනි ගන්න ඊට පස්සේ මෙයා මොකද කරේ හොඳට ගින්දර දාලා ගෙදර ගියා ඊට පස්සේ පහුවෙනිදා එද්දී දැන් ඔන්න ගෙදර කට්ටියත් එක්කම ආවා එද්දී මෙන්න ලස්සන කුමාරයෙක් ඉන්නවා කොහෙද ඉන්නේ අර ගිනි අඟුරු ගොඩ උඩ ඉන්නවා කවුද මේ සංකිච්ච කුමාරයා එහෙනම් ඒ කුමාරයා මැරිලාද ගිනි අරගෙනද දැන් ඔයාලා අම්මගේ බඩේ ඉද්දී
අම්මා මැරිලා ඒ විදිහට ගිනි තිබ්බනම් බේරෙයිද? බේරෙයිද? බේරෙන්නේ නැහැ. හැබැයි මේ කුමාරයා දරුවනි බේරුණා. එහෙනම් මේ සංකිච්ච කුමාරයා පින් තියන කෙනෙක්ද නැද්ද? ගොඩාක් පින් තියන කෙනෙක්. හොඳද? ඊට පස්සේ දැන් ඔන්න ගෙදර ආය මේ කුමාරයා හරීම සතුටින් එක් කරගෙන ගියා. ඊට පස්සේ ඔන්න මේ කුමාරයාට කියන්න ගත්තා, පැටියෝ ඔයා බේරුණේ නම් 99. ඇයි 99න් බේරුණා කියන්නේ? ඇයි මෙයා අම්මගේ බඩේදී මැරුණා. ඊට පස්සේ ඒ මදිවට මොකද කරේ? අම්මා ගිනි ගොඩක් ගහලා ගිනි තිබ්බා. කුමාරයා මැරුණද? මැරුණේ නැහැ. ඊට පස්සේ කියන්න ගත්තා ඔයා බේරුණේ 99න් කියලා. හොඳද? දැන් මේ කුමාරයාට අවුරුදු 7යි. අවුරුදු කීයද? අවුරුදු 7යි පුංචි. හොඳද? ඊට පස්සේ දැන් මෙයා කල්පනා කර, අපේ මං 99න් බේරිලා තියෙන්නේ. ඇයි ගිනි ගින් දැන් දරසෑයකට දාලා ගිනි තියක් දිනුත් මොකද උනේ? මැරුන්නේ නෑනේ. ඉතින් මේ සංසාරේ නම් ගොඩාක් දුකයි. මේකෙන් නිදහස් වෙන්න ඕන. අනේ නැන්දි මාමේ, මාව පැවිදි කරන්න කිව්වා. මොනවා කරන්නද කිව්වේ? පැවිදි කරන්න කියලා කිව්වා. හොඳද? ඊට පස්සේ දැන් ඒ ගෙදර අයත් කල්පනා කරා, ඒක තමයි මේ කුමාරයා මේ 99න් බේරුනේ, ඒ නිසා පැවිදි කරන්න ඕන කියලා. ඔන්න දරුවනි, ඔයාලා අහලා තියෙනවද සාරිපුත්ත මහරහතන් වහන්සේ ගැන? අහලා තියෙනවද? සාරිපුත්ත මහරහතන් වහන්සේ කියන්නේ කවුද? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් නේ. ඔයාලා අහලා තියෙනවද ප්‍රඥාවෙන් අග්‍ර, නුවණින් අග්‍ර කවුද? කවුද? සාරිපුත්ත මහරහතන් වහන්සේ. හොඳද? ඉතින් මේ සංකිච්ච කුමාරයා ගිහිල්ලා බාර දුන්නේ කාටද? සාරිපුත්ත මහරහතන් වහන්සේට. කාටද බාර දුන්නේ දරුවනි? කියන්න කාටද? සාරිපුත්ත මහරහතන් වහන්සේට. ඊට පස්සේ ඔන්න පැවිදි කරන්න. පැවිදි කරන්නේ කෙස් පිටින්ද? එහෙමද පැවිදි කරන්නේ? නෑ නේ නේ. කෙස් ටික මොකද කරන්නේ? අයින් කරන්න එපානේ. අයින් කරද්දි දරුවනි මේ සංකිච්ච කුමාරයා රහත් වුණා. මොකද උනේ? රහත් වුණා. හොඳද? දැන් ඔන්න සංකිච්ච කවුද? රහතන් වහන්සේ. ඊට පස්සේ ඔන්න දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේත් එක්ක මේ සංකිච්ච මහරහතන් වහන්සේත් ඉන්නවා. සංකිච්ච රහතන් වහන්සේත් ඉන්නවා. ඊට පස්සේ දරුවනි ඔන්න දැන් අර 500ක් ස්වාමීන් වහන්සේලා ඉන්නවනේ, මහණුනානේ නේද? ඊට පස්සේ ඔන්න බුදුරජාණන් වහන්සේ කිව්වනේ දැන් යන්න කියලා. කොහෙටද? කැලේට. කාත් එක්කද? සංකිච්ච ස්වාමීන් වහන්සේත් එක්ක. හොඳද? ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේලා 500ක් නෙමේ දරුවනි 39ක්. කී නමද? 39ක්. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේලා ඔන්න ආවා සාරිපුත්ත රහතන් වහන්සේ ළඟට. ඊට පස්සේ ඇවිල්ලා කිව්වා, ස්වාමීන් වහන්ස, අපිට බුදුරජාණන් වහන්සේ කිව්වා ඔබ වහන්සේ හම්බෙන්න, ඊට පස්සේ අපිට උපස්ථාන කරන්න, ස්වාමීන් වහන්සේ නමක් අරගෙන යන්න කියලා කිව්වා. හොඳද? ඊට පස්සේ මේ සාරිපුත්ත රහතන් වහන්සේ කිව්වා, මේ සංකිච්ච සාමණේරයන් වහන්සේ නම් ඉන්නවා කිව්වා. අවුරුදු 7යි කිව්වා. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේලා කල්පනා කරා, අප්පේ අවුරුදු 7යිද? එහෙනම් ඉතින් අපිට තමයි සලකන්න වෙන්නේ. අපිට භාවනාවක් කරගන්න වෙන්නේ නැහැ. චූටීනේ. එහෙනම් අපිට ඕනේ නැහැ කියලා කිව්වා. ඊට පස්සේ සාරිපුත්ත ස්වාමීන් වහන්සේ කියනවා, දරුවනි, නෑ නෑ නෑ. ඔයාලට කිසිම කරදරයක්
වෙන්නේ මේ ස්වාමීන් වහන්සේ පුංචි වුණාට හරීම නුවණ තියෙන කෙනෙක් එක් කරගෙන යන්න ඔයාලට ගොඩාක් උපකාර කරයි කියලා කිව්වා ඊට පස්සේ දරුවනි මේ සංකිච්ච ස්වාමීන් වහන්සේත් එක්ක ඔන්නර ස්වාමීන් වහන්සේලා ඈතට වැඩියා කොහෙටද මේ වඩින්නේ මොනවා කරන්නද වඩින්නේ මේ ස්වාමීන් වහන්සේලා මොනවා කරන්නද භාවනා කරන්න තමයි වඩින්නේ ඊට පස්සේ දරුවනි ඔන්න කැලේකට වැඩියා හොඳද ඊට පස්සේ මේ ළඟ තිබ්බා ගියා ගෙවල් ගොඩාක් තිබ්බා හොඳද ගෙවලුත් තිබ්බා ඉතින් ඒ ගමේ හිටපු අය මේ ස්වාමීන් වහන්සේලාට ඉන්න ඔන්න කුටි හදලා දුන්නා නැත්තම් ඉන්න බෑනේ නේ කුටි හදලා දුන්නා ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේලා ඔන්න 31 නම කුටිවල දැන් ඔන්න භාවනා කරනවා හොඳද ඔයාලත් භාවනා කරලා තියෙනවද භාවනා කරලා නැද්ද අත උසන්න බලන්න භාවනා කරලා තියෙනයි ආ හැමෝම භාවනා කරලා නේ දැන් භාවනා කරන එක දරුවනි හරියත් පාදන්නේ හොඳයිද නරකයිද කවුද අපිට කියලා දුන්නේ භාවනා කරන්න කවුද කියලා දුන්නේ බුදුරජාණන් වහන්සේනේ කවුද කියලා දුන්නේ බුදුරජාණන් වහන්සේ ඉතින් දරුවනි ඔන්න මේ ස්වාමීන් වහන්සේලා හොඳට භාවනා කරනවා දැන් ඔන්න මේ ස්වාමීන් වහන්සේලා පින්නපාතේ වඩින්න විතරයි එළියට එන්නේ නැත්තම් මොකද කරන්නේ භාවනා කරනවා ඉතින් ඔන්න දවසක් ඔය ළඟින් මාමා කෙනෙක් ගියා මාමා කෙනෙක් නේ සීයා කෙනෙක් හොඳද දැන් මේ සීයාට ඉන්න තැනක් නැහැ ඊට පස්සේ මේ සීයා කල්පනා කරා මෙතන ස්වාමීන් වහන්සේලා ඉන්නවා මට ඉතින් කන්න චුට්ටක් හම්බුනොත් ඇති මං එහෙනම් මෙතන ඉන්නම් ඉන්න පුළුවන්ද දන්නේ නැහැ කියලා ගිහිල්ලා ඇහුවා කාගෙන්ද ඇහුවේ අර ස්වාමීන් වහන්සේලාගේ ඊට පස්සේ ඒ ස්වාමීන් වහන්සේලා කිව්වා කමක් නැහැ මෙහෙට වෙලා ඉන්න අපි කන්න චුට්ටක් දෙන්නම් ඉන්න කියලා හොඳද ඊට පස්සේ මේ සීයා ඉතින් හිටියා මාස දෙකක් විතර ඉඳී මේ සීයාට හිතුණා අනේ අපේ චූටි දුව බලලා ආව නම් හොඳයි කියලා දැන් ඔයාලගේ සීයලත් එන්නේ නැද්ද ඔයාලා බලන්න එනවනේ අනේ අපේ චූටි පුතා බලලා ආව නම් හොඳයි කියලා හිතුණා ඊට පස්සේ මේ මේ සීයා කල්පනා කරා අනේ මේ ස්වාමීන් වහන්සේලාට කිව්වොත් නම් යන්න දෙන්නේ නැති වෙයි හොරින් යන්න ඕනේ කියලා හොරින් ගියා හොඳයිද ඒක හොඳ දෙයක්ද නරක දෙයක්ද නරකයිනේ නේ ඊට පස්සේ මේ සීයා කැලේ මැදින් යද්දී ඒ කැලේ ඉන්නවා දරුවනි කවුද ඉන්නේ හොරු ඉන්නවා කවුද ඉන්නේ හොරු ඒ කාලේ හොරු හිටියේ කැලේ මේ කාලේ හොරු ඉන්නේ කොහෙද කැලේද කැලේ නෑ මේ කාලේ හොරු ඉන්නේ කොහෙද ගෙවල් වලනේ ඒ කාලේ හොරු හිටියේ කැලේ ඉතින් මේ හොරු බාරයක් වෙලා තිබ්බා මේ එක ගහක් ළඟට අපිට මේ හොරකමක් හරි ගියොත් අපි මිනිහෙක් බිල්ලට දෙනවා කියලා හොඳද අනේ මිනිහෙක් එයි කී කී මේ හොරු බලාගෙන හිටියා හොරු එතන ඉන්නවා 500ක් දැන් මේ 100 යන්නේ කැලේ මැදින්නේ ගිහිල්ලා අහුණා කාටද අර හොරුන්ට අහුණා හොරු කල්පනා කරා මේ ඉන්නේ මිනිහෙක් අපිට බිල්ලට දෙන්න පුළුවන් කියලා 100 එක් කරගෙන ගියා ගිහිල්ලා දැන් ඔන්න අත් දෙක බැඳලා කකුල් දෙකත් බැඳලා දැන් ඔන්න ලැහැත් තියෙන්නේ මොනවා කරන්නද මේ 100ව මරන්න ඊට පස්සේ මේ 100 කෑ ගහන ගත්ත අයියෝ මාව මරන්න එපා මං හරීම අහිංසක කෙනෙක් මං කාලකන්ණි කෙනෙක් වැඩක් නෑ මං මරලා හොඳ ලස්සන පින්වන්තයෙක් ඉන්නවා අන්න ඒ අය මරන්න මං මරලා වැඩක් නෑ කියලා කෑ ගහන්න ගත්තා ඊට පස්සේ මේ හොරු කල්පනා කරා ඇත්තටම පින්වන්තයෙක් ඉන්නවද කියලා ඇහුවා ඊට පස්සේ කිව්වා ඌ පින්වන්තයෙක් ඉන්නවා කොහෙද කියලා ඇහුවා ඊට පස්සේ කිව්වා ආ මෙන්න මේ කැලේ අයිනේ පොඩි පොඩි කුටි හදලා තියෙනවා අන්න ඒ වගේ ඉන්නවා පින්වන්තය අන්න එයින් එක්කෙනෙක් අරගෙන එන්න කිව්වා ඊට පස්සේ මේ හොරු මොකද කරේ දරුවනි ගියා කවුරු ළඟටද ගියේ අර ස්වාමීන් වහන්සේලා ඉන්න තැනට ගියා
හොඳද? ඇයි මේ හොරු ගියේ? ඇයි හොරු ගියේ? සලකන්නද? මොනවා කරන්නද ගියේ? ස්වාමීන් වහන්සේ නමක් අරගෙන ඇවිල්ලා මරන්න. ඊට පස්සේ ඔන්න එතෙන්ට ගිහිල්ලා ගියාට පස්සේ ගෙඩියක් තියෙනවා. ගෙඩියක් කියන්නේ දරුවනි, ඔයාලා දැකලා තියෙනවද? ඒකට ගහපුවම ලොකු සද්දයක් එනවා. දැකලා තියෙනවද? අන්න ඒ වගේ එකක් තිබිලා මේ හොරු ගිහිල්ලා ගැහුවා. ගැහුවාට පස්සේ මේ ස්වාමීන් වහන්සේලා දැන් ඔන්න එක එක්කිනා වඩිනවා. ඊට පස්සේ ඇහුවා, ඇයි මේ ගෙඩිය ගැහුවේ කියලා ඇහුවා. ඊට පස්සේ අර හොරා කියනවා, අපි ආවේ එක ස්වාමින්වහන්සේ නමක් අරගෙන යන්න. මේ කැලේ ඉන්න දෙවියන්ට පූජාවක් තියන්න ඕන. බිල්ලක් දෙන්න තියෙනවා. එක්කෙනෙක් අපිට ඕන කිව්වා. ඊට පස්සේ දැන් අර ස්වාමින්වහන්සේලාගෙන් වැඩිමල්ම ස්වාමින්වහන්සේ කිව්වා, අහිනම් මාව ඇරයි යන්න. දැන් මේ ගෙනියන්න හදන්නේ දරුවනි මොනවා කරන්නද? මරන්න. ඊට පස්සේ මරන්න ගෙනියන්න හදද්දී අනේ ස්වාමීන් වහන්සේලා කැමති වුණේ, අනේ ඔබ වහන්සේ වඩින්න එපා, ගෙනියන්න එපා, අපි කැමති නෑ කියලා. හොඳද? ඊට පස්සේ එක එක ස්වාමීන් වහන්සේලා ඉදිරිපත් වුණා. ඊට පස්සේ කිව්වා, අනේ ගෙනියන්න එපා, ගෙනියන්න දෙන්න ඇරයි යන්න එපා කියලා. ඊට පස්සේ දරුවනි දැන් ඔතන ඉන්නව කවුද ඉන්නේ? සංකිච්ච ස්වාමීන් වහන්සේ රහත් වෙලා ඉන්නේ. ස්වාමීන් වහන්සේ ඇවිල්ලා කිව්වා, ඔබ වහන්සේලා ඔහොම ඉන්න අවුරුදු කීයද? අවුරුදු 7යි දරුවනේ. හොඳද? දැන් කියනවා, ඔබ වහන්සේලා ඔහොම ඉන්න මම යන්නම්. මම භාවනා කළා, මම රහත් වෙලා ඉන්නේ. ඔයාලා තාම රහත් වෙලා නැහනේ. ඒ හින්දා භාවනා කරන්න මම යන්නම් කිව්වා. ඊට පස්සේ දැන් අනි ස්වාමීන් වහන්සේලාට දුකයි. ඇයි දුක? දැන් මේ ස්වාමීන් වහන්සේට වයස කීයද? අවුරුදු කීයද? 7යිනේ, පොඩිනේ. හරි දුකයි. ඉතින් ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේ සංකිච්ච පොඩි ස්වාමීන් වහන්සේ ඔන්න හොරුත් එක්ක ගියා. දැන් මේ හොරු ඇරයි යන්නේ මොනවා කරන්නද දරුවනි? කන්න දෙන්නද? සලකන්නද? මොනවා කරන්නද? මරන්න. හැබැයි දැන් ඔයාලා අරන් ගියොත් එහෙම කවුරු හරි මරන්න සතුටින්ද යන්නේ? කොහොමද යන්නේ? බයින් බයින් යන්නේ නේ. හැබැයි මේ ස්වාමීන් වහන්සේ එහෙම බයක් නැහැ. හිනා වෙවි තමයි යන්නේ. හොඳද? ඊට පස්සේ දැන් ඔන්න මරණ තැනට එක් කරගෙන ගියා. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේ ඉතින් කිසිම බයක් නැතුව හිනා වෙවි ඇස් දෙක පියාගත්තා. ඊට පස්සේ කිව්වා, හරි එහෙනම් දැන් මරන්න කියලා. ඊට පස්සේ උන් දැන් ගිනි ගොඩක් ගහලා ලොකු කඩුවක් ගත්තා. කඩු දැකලා දිනවද? ලොකු කඩුවක් ගත්තා. ඇයි ගත්තේ? බෙල්ල කපන්න. ඊට පස්සේ කඩුව අරගෙන හයියෙන් ගැහුවා. ගහනකොට දරුවනි කඩුව විසිුණා. බෙල්ල කැපුණේ. හොඳද? ඊට පස්සේ ආයෙත් කඩුව ගත්තා. ආයෙත් කඩුව අරගෙන ආයෙත් ගැහුවා. ගහද්දි කඩුව විසි වෙලා ගියා. දැන් හොරාට ටිකක් බය හිතුණා. හොරු කී දෙනෙක් ඉන්නවද මෙතන? 500ක් ඉන්නවා. හොරාට බය හිතුණා. ඊට පස්සේ අයිත් කඩුව අරගෙන හයියෙන් ගැහුවා. ගහනකොට කඩුව මොකද උනේ? ඇකිලුණා. දැන් ඔයාලා දැකලා තියෙනවද පොත් කොළ ඇකිලෙන්නේ? ඒ වගේ කඩුව ඇකිලුණා. හොරා බය වුණා. හොරාට දාඩිය දාන්න ගත්තා. ඊට පස්සේ කඩුව විසික් කරා. විසික් කරලා මේ ස්වාමීන් වහන්සේට වැඳා. වැඳලා කියනවා, අනේ ස්වාමීනි මෙහෙම වුණේ මොකද කියලා ඇහුවා. මොකද්ද වුණේ? ඇයි දැන් මරන්න හැදුවනේ? මැරුණද? මැරුන්නේ. කොහොමද මෙහෙම වෙන්නේ කියලා ඇහුවා. ඊට පස්සේ ඉතින් මේ පුංචි ස්වාමීන් වහන්සේ අර හොරු 500ටම මොනවා කියලා දෙන්නේ නැද්ද? හොරකම් කරන්න කියන්නේ නැද්ද? ඔයාලා තවත් හොරකම් කරන්න කියන්නේ නැද්ද? මොකද්ද කියන්නේ නැත්තේ? හොරකම් කරන්න එපා කිව්වා. හොඳ දේවල් කරන්න කිව්වා. බුදුරජාණන් වහන්සේගෙන් බණ අහන්න කියලා කිව්වා. ඉතින් ඊට පස්සේ ඔහොම කියද්දි දරුවනි
मे होर कैमती मुनवाकंद होरकंकर मुनवाकर होरकंकर इन नरक देवल करूं कैमती ऊना कैमती वेला के वाने स्वामी अपीत पैविधि करान अपीत कैमती बाय नो इन के ඊට පස්සේ තින් මේ හොරු දරුවනි පැවිදි වුණා හොරු කී දෙනෙක්ද 500ක් 500ක් පැවිදි වුණා ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේ මේ හොරු පැවිදි කරලා සිල් ටික සිල් සමාදන් කරවලා ඔන්න එක් කරගෙන ගියා හොඳද එක් කරගෙන ගියේ කවුරු ළඟටද එක් කරගෙන ගියේ බුදුරජාණන් වහන්සේ ළඟට කවුරු ළඟටද බුදුරජාණන් වහන්සේ ළඟට තමයි දරුණේ එක්කංගියේ හොඳද ඉතින් බුදුරජාණන් වහන්සේ මේ සංකිච්ච ස්වාමීන් වහන්සේ දැක්කා ආයි කවුද දැක්කේ දැන් 500ක් ස්වාමීන් වහන්සේලා වඩිනවනේ ඒ ස්වාමීන් වහන්සේලා දැක්කා දැකලා කියනවා බුදුරජාණන් වහන්සේ අපේ සංකිච්ච සාමණේරට ගෝලයෝ 500ක් හම්බෙලා වගේ කියලා කිව්වා. කියලා දරුවනේ දේශනා කරලා මෙන්න මේ ගාතාව දේශනා කරා. කියමුද ගාතාව බලන්න එහෙනම්. ආ එහෙනම් වැඳගන්න බලන්න. සාදු කියන්න බලන්න. සාදු සාදු එහෙනම් කියන්න. යෝච වස් सतं जीवे अकियन योच वस्स सतं जीवे दुस्सीलो असमाहितो एकाहं जीवितं सेयो सीलवन्तस्स जायिनो इके तेरुमत की मुद आगे अन्न सियाक अवुरुदु गेवादेमुवत् दुसिल नोदे मुनु बाल दिव्यक बाल दिव्यक पालक नहे माई एकिनिक हट एन एतिवन सितक नम नेत गेवाई नम लोव एकम दवसक सुसिल्वत उदहमी दिव्यक उतुम्मई ए गेवेन इदवस सितक सलसिन वा एन्नम एक तेरुम तमाय दरुवनी कोच्चर काल जीवत तुनक वेडात ने वेरदी वेड कर कर तेरुनाद हैबै हुदट सिल्टिक रकला एक दवसक जीवत तुनत अन्न एक तमाय उतु इतिंग एनिसा दरुवनी अपि हेमोम पुरुदु वेन्नोन මුණ වැඩ කරන්නද හොඳ වැඩ කරන්න ඊට පස්සේ හොඳ යාළුවෝ ඇසුරු කරන්නද නරක යාළුවෝ ඇසුරු කරන්නද පුරුදු වෙන්න ඕන හොඳ යාළුවෝ යහපත් දේවල් කියලා දෙන අය ඇසුරු කරන්න තමයි අපි හැම දිනාම මහන්සි ගන්න ඕන තේරුණාද දරුවනි එහෙනම් අපි ඇසුරු කරන්න ඕන मुन वगे आयद हुदाय नरकाय असुरुकरान्न हुदन इतिंग मे दूलपुताल हेमदिनाटमत् हुदाय असुरुकरला हुद देवाल्लिगनगन
සිල්පද ටික රැකලා බොහෝ පිං රැස් කරගෙන ධර්ම අවබෝධ කරගන්න හැම දිනාටම වාසනාව උදා වේවා සාදු කියන්න සාදු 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 ගොඩාක් පිං ස්වාමීන් වහන්සේ අපිට ඒ ලස්සන දහම් කරුණු කියලා දුන්නට अपे आलु अहगन हिटियाने दहम करणु लबन सत्येदी मे सत्येदी ओयाले दहम करणु तमंगे जीवितेट एकतु करगेन लसन होंद यहापा दर्वेकला अपितेक एकतुवेन बलापोरत्तुवेन इन्न इतिन यालुने एहना देंग अपी पुंची विरामयन लबागेन इन्न रूपवाहिनी कलन मितुरा श्रद्धा रूपवाहिनी समगेम रंदी सिटिन्न होंदई विरामयन पास्से අපි දැන් සූදානම් වෙලා ඉන්නේ ඔයාලා ආස කරන ලස්සන විශේෂාංගයකට යොමු වෙන්න. ඉතින් ඊට කලින් අපිත් එක්ක දුරකථනයේ සම්බන්ධ වෙලා ඉන්නව යාළුවෙක්. ඔයාගේ නම මොකක්ද යාළුවේ? ආ හරි. එහෙනම් අපි දැන් විශේෂාංගයකට යමු වුණේ දාක්කේ. හොඳයි මල්ලී. අපේ යාළුවෝ මේ නිවාඩු කාලේ විනෝද චාරිකා හැම යන සූදානම් වෙලා ඇති නේද? එහෙම යනවා නම් ඔයාලට මතක් කරන්න කැමතියි. ඔයාලා යන්න ඕනි ඓතිහාසික වැදගත්කමක් තියෙන ස්ථානවලට. ඒවා ගියාට පස්සේ ඔයාලට විනෝදයෙන් මෙන්ම දැනුමද ලබා ගන්න අවස්ථාව ගොඩක් තියෙනවා. ඉතින් අද අපි මේ පෙන්වන්න හදන්නේ අනුරාධපුර අටම ස්ථානයේට ඇත් ජේතවනාරාම දාගැබ පිළිබඳවයි. ඉතින් ඔයාලත් විනෝද චාරිකාවක් යනවා නම් මෙන්න මේ ස්ථානයටත් යන්න අමතක කරන්න එපා. පුංචි අපේ දැනුම් පොතට ලෝකයේ දැනට ඉදිවෙලා තියෙන උසම ස්තූපය තමයි ජේතවනාරාම චෛත්‍යය. ඒ වගේම ගඩොල් පමණක් භාවිතා කරලා ඉදිකරපු විශාලතම ගොඩනැගිල්ල වෙන්නේත් ජේතවනාරාමය. ඒ කාලෙදි චෛත්‍යයේ උස අඩි 400ක් තිබුණත් අද වෙනකොට අඩි 232කට චෛත්‍යයේ උස අඩු වෙලා තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ පටි ධාතුන් වහන්සේත් කේශ ධාතුන් වහන්සේ සහ වෙනත් ධාතුන් වහන්සේලා තැන්පත් කරලා තමයි ජේතවනාරාමය ඉදි කරලා තියෙන්නේ. මහසෙන් රජතුමා ඉදි කරපු මේ චෛත්‍යයට ජේතවනාරාමය කියන නම ලැබිලා තියෙන්නේ ජෝති වනය නැත්නම් ජේත වනය කියන උද්‍යානයේ මේ සෑය ඉදි කරපු නිසා. මේ විශාල සෑයේ මළුව අක්කර 8ක භූමියක් තිබෙනවා. ඒ වගේම මේ සෑය අතීතයේ ඉදුණ ගීසාහි පිරමීඩ දෙකට පමණක් උසින් අඩු බව සැලකෙනවා. අනුරාධපුරේ අටම ස්ථාන වලින් එක් පූජනීය ස්ථානයක් වන ජේතවනාරාමය අතීත සිංහල වාස්තු විද්‍යාඥයින්ගේත් ඉංජිනේරුවන්ගේත් විශ්මිත නිර්මාණයක්. පුංචි අපේ දැනුම් පොතට මහසෙන් රජතුමා කරපු ඒ ලස්සන නිර්මාණය ඔයාලා දැකගත්තා නේද? ඉතින් මේ කරුණු ඔයාලා මතක තියාගන්න ඕනේ. ඒව ඔයාලගේ අධ්‍යාපන කටයුතුටත් වැදගත් වෙනවා. ඉතින් අපිත් එක්ක දුරකථනයෙන් යාළුවෙක් එකතු වෙලා ඉන්නවා. කවුද මේ යාළුවගේ නම? වදීෂා. මගේ නම වදීෂා විහාරි පෙරේරා. ආ, ඔයාගේ ඉස්කෝලේ මොකද්ද? පිටුලිපුර මහාවිද්‍යාලය. ආ, ඔයා අපිට අද මොකද ඉදිරිපත් කරන්නේ? කවියක්ද කතන්දරයක්ද මොකද්ද? සීපාදස්ථානේ වන්දින ගාථා. කියන්න බලන්න එහෙනම් ගාතාව. යන්නම් මෙදායේ නදියා පුලිනේ චෙතිරේ යන්සත් බත් ගිරිකේ සුමනා චලත්තේ යන්තත් දෝනක පුරේ මුනිලා චපාදං සම්පතලං චනමං
තිරසා නමාමි. හරිම ලස්සනට ගාතාව කිව්වා. එහෙනම් අපිට තවත් දවසක් කතා කරන්න ඕනේ. එහෙනම් ඔයාලා ආසම කරන විශේෂාංගයට තමයි දැන් අපි යමු වෙන්න හදන්නේ. ඔයාලා දන්නවනේ අපේ ජීවිතේට ගුණධර්ම එකතු කරගෙන අපේ ජීවිත ලස්සන කරගන්න මේ දහම් පන්තියේ අවස්ථාව ලැබෙනවා කියලා. එහෙනම් ඉතින් අපි මේ පුංචි කතාවෙන් අපේ ජීවිතේට ගන්න පුළුවන් ආදර්ශ මොනවද කියලා බලමු. හරිම ලස්සන පුංචි කතාවක් නේද බැලුවේ. ඉතින් අපිත් එක්ක තවත් දුරකටනින් යාළුවෙක් එකතු වෙලා ඉන්නවා. කවුද මේ යාළුවාගේ නම? මොකද මේ යාළුවාගේ නම? නිමල්. නිමල් කුබස්සේ. ආ මොකද්ද අපිට අද ඉදිරිපත් කරන්නේ? මොකද්ද අපිට අද ඉදිරිපත් කරන්නේ? ඉදිරිපත් කිරීම කරන්නකෝ අපිට. කවියක්. කවියක්. තෙල් මල් සුවඳ දුම් ඔසවා කොක්කේ මනම් උපදවා බැති පෙම් එහෙවෙන් ගොස් स्वामी इसलिए लसन वीडियो बलवा
एक मनोवद तीबे खावदे बेर गते सातुंगने हाँ ये नंकी आने बाला ने ये होंदे देवाल द करी नरक देवाल द होंदे देवाल ने वो यहाँ लती ही मध्यवाल करला तीन वादे खाऊ द करला तीन की आने बाला ने हाँ की आने दो की आने हाँ को माई के क्या रगन की आने बाला ने होंदे देवाल कर पुआय की आने की आने आपको कवर किया बल दुव मुखद करलती सत्ट कैम दील आय कऊद आ पुता किया बल मुखद करलती मुखद चूटी पुता वा करी मरण गील या बेर नहीं आय कऊद किया बल आदू किया मैके दिन बल दूट इस तरह हट मिहट दिन दिन मिहट दिन दू मिहट मिहट को मिहट दिन इस तरह हट गए हाँ दू नगिटला गिना दिन को नगिटीन मे आठ गिना दिन मे इस तरह दूट गिना दिन मे आठ मे आठ मे आकर दिन हरे किया बलन बैठले मुकाद कर लती वाला टहुन नहीं देखिए ना आप हो किया කුම්බියක් වතුරට වැටලා ඒ කුම්බියාව කොළයකින් අරන් තිබ්බා. ආ කුම්බියෙක් වතුරට වැටිලා. ඊට පස්සේ මොකද කරලා තියෙන්නේ? එයාව ගොඩින් තියලා. අය කවුද හොඳ දේවල් කරපු අය ඒ වගේ වැඩ කරපු අය ඉන්නේ කවුද? හා කියන්න දුව. මයික් එක ගන්න. හා මයික් එක ගන්න බලන දුව. හා ගන්න. වා ගන්න. හා කිය. හවසට බුදු පහන හදනවා ඔයාලට ඇහුණද අනිත් අයට ඇහුණද මොකද්ද කරනවා කියන්නේ ආ මොකද්ද කරන්නේ හවසට බුදු පහන හදන එක අය කවුද ඉන්නේ මේ වගේ වැඩ කරන හොඳයි ආ කියන්න බලන්න ආදුව කියන්න අනිත් අයට උදව් කරන ඔයා මොකද්ද කරපු උදව්ව මතක දෙකක් හරි मुखदर මොකද ඒ දුව කරන්නේ කියන්න බලන්න අනිතේ රැට පන්සිල් සමාදන් වෙනවනේ බොහොම හොඳයි අය කවුද ඉන්නේ මේ වගේ හොඳ වැඩ කරන අර දුවක් ඉන්නවා කියන්න බලන්න මේ පුතාට දෙන්න මයි ගේන් ගේන් ගේන දුව ගේන් නැගිටලා එන්න සතුට කැම දුන්නා මොකද කරේ සතුටට කෑම දුන්නා. ඔයාලට ඇහුණද? අනිත් අයට ඇහුණද? ඇහුණද? සතේකට කෑම දීලා. හරි අය කවුද ඉන්නේ? හරි දුව කියන්න. පොහොයට සිල් සමාදන් වෙනවා. ඇහුණද ඔයාලට? මොකද එයා කරන්නේ? කියන්න ඉතින්. පොහොයට සිල් සමාදන් වෙන අය තුස්සන්න हेमोम सामदांगन थवईन अद वे करना हर इतन धरवनी देर बालपूक वाल दी मुखदे दी सत्म
බේරගත්තානේ දැන් සත්තු කියන්නේ දරුවනේ සතුන් කියන්නේ අහිංසකයි නේද සමහර නරකයත් ඉන්නවා හැබැයි ගොඩාක් සත්තු අහිංසකයිද නැද්ද අහිංසකයි දැන් සත්තු කියලා කියන්නේ දරුවනේ අහිංසකය දැන් මේ මාමලා නැන්දලා මොකද කරේ අනතුරට වැටිලා ඉන්න සත්තුන් බේරගත්තා නේද දැන් කවුරු හරි අනතුරක් වුණොත් එහෙම යා බය වෙනවද නැද්ද කියන්න බලන්න ඔයාලා එහෙම බය වෙලා නැද්ද බය වෙලා ඇතිනේ නේ මොකක් හරි දෙයක් වුණොත් එහෙම බය වෙනවා දැන් ඒ සත්තු බලන්න බය වෙනවා අනතුරක් වුණාට පස්සේ බය වෙනවනේ එහෙම නැත්තම් ඒ අනතුර වෙලා ඒ සතා මැරෙන්න බෑයිද මැරෙන්න බෑයිද මැරෙන්න පුළුවන් නේ දැන් බලන්න සතෙක්ව බේරගත්තාම බය බය වෙලා හිටපු සතාගේ බය මොකද වෙන්නේ බය නැති වෙනවා ඊට පස්සේ මැරෙන්න ගිය සතෙක්ව මරණයෙන් බේරගත්ත වෙනව නේද දැන් ඔයාලා අහලා තියෙනවද දරුවනි සත්තුන්ට හිංසා පීඩා කළොත් එහෙම කොහෙද යන්නේ දිව්‍ය ලෝකෙද අපායද අපායනේ එහෙනම් සත්තුන්ට හිංසා පීඩා කරන්න නැතුව සත්තුන්ට ආදරයෙන් සැලකුවොත් එයා කොහෙද යන්නේ දිව්‍ය ලෝකෙ ඒ වගේම ඔයාලා අහලා තියෙනවද සත්තු මරණයි කොහෙද යන්නේ අපායනේ යන්නේ එහෙනම් සත්තුන්ව මරණයෙන් බේරගන්නයි කොහෙද යන්නේ දිව්‍ය ලෝකේ එහෙනම් දිව්‍ය ලෝකේ යන්නේ දරුවනි පිං රැස් වෙන හින්දාද පවු රැස් වෙන හින්දාද පිං රැස් වෙන හින්දා එහෙනම් දැන් ඔයාලත් හොඳ වැඩ කරනවනේ නේ ඒ හොඳ වැඩ වලින් රැස් වෙන මොනවද පිං රැස් වෙන්නේ නේද එදකට ඔයාලට ගොඩාක් පිං රැස් වෙනවා සත්තුන්ට උපකාර කළොත් සත්තුන්ට විතරද සත්තුන්ට විතරද එහෙනම් වෙන කාටද පුළුවන් උපකාර කරන්න කාටද උපකාර කරන්න පුළුවන් අම්මට තාත්තට අය කාටද ඔයාලගේ යාළුවොන්ට නේද ඒ වගේම වැඩිහිටියයට උපකාර කරන්න පුළුවන් දරුවනි එහෙම කරද්දී ඔයාලගේ මෛත්‍රිය දියුණු වෙනවා ඊට පස්සේ ඔයාලට පිං රැස් වෙනවා ගොඩාක් පිං රැස් වෙනවා ඉතින් ඒ නිසා දරුවනි ඔයාලා ගොඩාක් පිං රැස් කරගන්න මහන්සි ගන්න ඕන. ඉතින් මේ දුවල පුතාලට අනිත් අයට උදව් කරලා සිල් සමාදන් වෙලා භාවනා කරලා බොහෝ පිං රැස් කරගෙන ධර්ම අවබෝධය කරගන්න හැම දිනාටම වාසනාව උදා වේවා. ආ සාදු කියන්න බලන්න. සාදු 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 හොඳයි පින්නත් ස්වාමීන් වහන්සේට ගොඩාක් පින් අපිට ඒ දේවල් කියලා දුන්නට අපිත් එක්ක සජීවීව යාළුවෙක් එක්කද වෙලා ඉන්නවා කියන්නේ යාළුවාගේ නම මොකද්ද කියලා නිපුණි ඔයා මොන පාසලේද ඉගෙන ගන්නේ ගුරුකුල විදුහලේ ඔයා අද මොකද්ද ඉදිරිපත් කරන විශේෂාංගය බුදුරජාණන් වහන්සේගේ සුගත ගුණය ගැන කියවෙන කවියක්. එහෙනම් නංගියෝ ඔයා එක ඉදිරිපත් කරන්නකෝ. යහපත් කොට යතයි සුන්දර තනට සැපතයි සොඳුරු බස් කියතයි කියති ඒ මුනි රජුට සුගතයි. ගොඩාක් පින් යාළුවේ. හොඳයි. අපි දැන් එහෙනම් විරාමයකට ගිහින් එන්නම්. ඔයාලා ඔතනම ඉන්න ඕනේ. විරාමයෙන් පස්සේ අපි නැවතත් එකතු වෙලා ඉන්නේ පුංචි අපේ දහම් පන්තියත් එක්ක. ඉතින් අපිත් එක්ක දුරගතණයෙන් තවත් යාළුවෙක් සම්බන්ධ වෙලා ඉන්නවා. කවුද මේ යාළුවා? මොකද්ද මේ යාළුවාගේ නම? හිමුතු සමාරි. ආ මොකද්ද? හිමුතු සමාරි. ඔයාගේ විශේෂාංගය අපිට ඉදිරිපත් කරන්නකෝ. නිමුදු සමාධි උදයේ පිපිසු වැඳ හමන රතුනේ ලුමක් වැන්නේ සරත
venne til samadhi unenu venin hemvike babe lanne anne balau angi ras samiduye sadainne ඔයාට ගොඩාක් පිං අපිට කතා කරාට තාදාසක අපිට කතා කරන්න ඕනේ එහෙනම් දැන් අපිත් එක්ක සජීව තවත් නංගියෙක් එකතු වෙලා ඉන්න ඉදිරිපත් කරන්න මොකද්ද ඔයාගේ නම නංගියේ තරුකි ආ තරුකි ඔයාගේ ඉස්කෝලේ මොකද්ද සුජාතා විද්‍යාලයේ නුකේ කොට ආ මොකද්ද අපිට අද ඉදිරිපත් කරන්න ඉන්නේ කවියක්ද සින්දුවක්ද කවිය කියන්න බලන්න එහෙනම් මෞපිය උතුම්මය अपगे पेर देवी वरुमय अपरा की मुवोमय वांदी मु माउपी देतन माहिमय ओ यार गुडा पिंगनांगी अपिर कथा कराट एनां अपी वारट वेडसटहन आरंभेदी किव्वने विशेषांगयक वारट पेन्नना कियला अपी दन एकट यन्न तमाई सूदानम वेला इन्ने ට පෙන්වන්න හදන්නේ උතුම් ශ්‍රී සද්ධර්මයේ සඳහන් ප්‍රේතවතු කියන කොටසට අයත් එක් කතාවක්. අපි ඒක බලලයිමු නේද? කල්ලාටිය ප්‍රේතවත්ව සවැත් නුවර කාලයක් මුළුල්ලේම දඹදිව මධ්‍ය මණ්ඩලයේ පිහිටි प्रधान वेलंद नगरे उना सेवत के अन्य बुद्ध ससुने प्रधान चारित्याग को पसे नदी कोसल राजतुमा पालने कल कोसल राजधानी अगनुराई देव मिनिसुन दुखिन मुद्वाला नट श्री सद्धर्मे देशना करान नट चारिकावे वैदम कल बुद्ध रजानन महान से प्रमुख सांग पिरिस वैसी समय एलंबुनाम वस्मास हातर गेवीम पिरिस ජීතවන විහාරයට වැඩම කළා බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙලා කියන පණිවිඩය ඇහෙන බොහෝ මිනිසුන් භාග්‍යවතුන් වහන්සේ ස්වාගෙන ඒ කාලයේ ඇතුළත සැවැත් නුවරට එනවා ඒ අතර පයින් හෝ ගැල් වලින් ආපු වෙළඳ පිරිස් වගේම ඈත සිට මුහුදු මාර්ගයේ නැවෙන්න ආපු වෙළඳන් පවා සිටියා ඒ අතර බුදුරජාණන් වහන්සේ සරණ ගිය වෙළඳ නායකයන් වෙළඳන් පිරිවරා භාග්‍යවතුන් වහන්සේ බැහැ දකින්නම මුහුදු මාර්ගයෙන් ආවා. වැදගත් විදියට හැමෝම මිඳ ගන්න මගේ මිතුරනේ මං ගොඩාක් කාලෙක ඉඳන් බලාගෙන හිටියේ භාග්‍යවතුන් වහන්සේ බණ අහන්න. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ දුර ඈත සයුර මැද්දේ एक होते कला दिव्यांगनाओं के सुंदर विमान या पेहिटा तिबुना स्वामीनी ऐ उपहान सेट वंदना करना मैं दिव्य सालुपेलित ऐ उपहान सेट पूजा करना स्वामीनी भाग्यवतुन महान से ऐ केरे अनुकंपावेन उपहान से मैं सालुपेले पिलिगन्ना सेक्वा पिलिगे न पिन्ना अनुमोदन करना सेक्वा भाग्यवतुन महान से महाकरुणावेन ये दिव्य सालुपेलिगत्ता ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ අප සියලු දෙනාටම පුදුම සහගත දෙයකට මුණ දෙන්න සිදු වුණා එනම් පුදුම සහගත අත්දැකීමක් ඔහුට ඒ අසිරිමත් සිදුවීම භාග්‍යවතුන් වහන්සේට පවසන්න උවමනා වුණා ඉතින් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඔහුට ඒ සඳහා ඉඩ දුන්නා අනෙකුත් ගිහි ශ්‍රාවකයන්ු මේ සිදුවීම දැනගන්න ආසා කළා මීට දින 7කට කලින් තවමත් බුදුරජාණන් වහන්සේ සරණ නොගිය මේ වෙළෙන්දා ඇතුළු පිරිස ස්වර්ණ දිවයිනට යාම පිණිස නැව් නැග්ගා. අවාසනාවකට වගේ ඒ අතර ඔවුන්ට විශාල කුණාටුවකට මුහුණ දෙන්න සිද්ධ වුණා. දැඩි සුළඟ නිසා රුවන් නැව ඈත මුහුදට ගසාගෙන ගියා. දවස් ගණන් නැව යාමට මුහුදු මාර්ගයෙන් බැහැරට ගිහින් තිබුණා. ඒ අතර මේ පිරිසට පුදුම සහගත දෙයක් දකින්නට ලැබුණා. ඔවුන්ට මහා සාගර මැද ඉතාම ලස්සන දිව්‍ය විමානයක් දකින්නට ලැබුණා. ළඟට යන්න යන්න ඔවුන්ගේ කුතුහලය තව තවත් වැඩි වුණා.
දෙවියෝ සාක්කේ බලන්නේ දෙස අපි මේ ඉන්නේ මූදේද දිව්‍ය ලෝකෙද මේ මාළිකේ නම් පුදුම ලස්සනයි මං උපන්දා ඉඳලා මෙච්චර ලස්සන මන්දිරයක් දැකලා නැහැ මේක නම් පුදුමයක් නේ අනේ අම්මේ මේක නම් දිව්‍ය විමානයක් වෙන්න ඕනි ඒක ඇතුලේ දිව්‍යාංගනාවොත් ඇති මොකද මේක මූද ඇතුලේ පීටලා තියෙන්නේ මේක නම් හැබෑම ආශ්චර්යයක් මං කියන්නද නායකතුමනි අපි විමානය ළඟින් නැංගුරන් දාමු ඔවුන් නැංගුරන් දාන මාළිගාවට ළඟ වුණාම දැක්කේ අරිම ලස්සන අප්සරාවියක් එයාට තද නිල් පාට දිගම දිග ලස්සන කෙස් කලමක් තිබුණා නමුත් දැ සිටියේ හැංගිලා වගේ එළියට එන්න කැමැත්තක් දෙන්නෙම නැහැ අනේ මට එළියට එන්න බෑ මට නැච්චයි මම ශරීරේ වහගෙන ඉන්නේ මගේ කොණ්ඩෙන් මම පුංචි පිනක් කරපු ප්‍රේතියක් පින්නතිය පොඩ්ඩක් ඉන්න නැවේ ඕන තරම් සලුපිලි තියෙනවා මං ආට ලස්සන ඇඳුමක් දෙන්න ඒක ඇඳගෙන එළියට එන්න විලින්දා ඈකෙරේ අනුකම්පාවෙන් ලස්සන සලුපිලි පිළිගැන්නවා අප්සරාවේනි මේ සලුපිලි ඔබට හොඳට ගැලපෙනවා මේ සලුපිලි ඇඳගෙන සතුටින් ඉන්න මම මේවා ඔබේ මන්දිරය ඇතුළට වීසි කරන්න ඔබ ඒවා කැමති විදිහකට ඇඳගන්න මෙන්න අරගන්න ඔබට ගොඩාක් පිං ඒක බල රහිතයි වෙනත් ලෝකෙක ඉන්න මට අතින් අතට දෙන දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැහැ මගේ පව බලවත් ඉතින් මං කොහොමද ගන්නෙ එහෙමනම් පවසන්න අපි කොහොමද ඔබට උදව් කළ යුත්තේ ඔය නැවේ ඉන්නවා බුදුරජාණන් වහන්සේගේ උපාසකේ ඔහු තෙරුවන් සරණ ගිය කෙනෙක් ඔහු නිසායි ඔබලා මං කුණාටුවෙන් බේරගත්තේ ඔහුට ඔය වස්තු පූජා කරලා ඒ පින මට දෙන්න වෙළඳ නායකයා ඒ උපාසකයාව ගෙන්නලා නහවලා සුවඳ ගල්වල අර සුන්දර සලු ඇඳුවා. එයින් රැස්වුණු පින දෙවඟනට අනුමෝදන් කරද්දීම ඔවුන්ගේ ඇස්පනා පිටම මහා ආශ්චර්යයක් සිදු වුණා. අනේ ඔබට පින් මට දැන් ඇති වෙන්න සලුපිලි තියෙනවා. භාග්‍යවතුන් වහන්සේ සරණ ගිය ගිහි ශ්‍රාවකයෙකුට දන් දීලා රැස්වුණු පිනේ මහිමය දැකලා නැවේ අනිකුත් පිරිසක් තෙරුවන් සරණ ගියා. අනේ මෙහෙමත් පින විපාක දෙනවද? අනේ වාසනාවක් හරිම ලස්සනයි. අපි තෙරුවන් සරණ යමු. සීල් ගෙන දන් පැන් දෙමු. ඇය මේ විදිහට දන් පැන් දීලා රැස්වුණු පිනෙන් විශාල දුකකින් අත් මිදුණා. මේ වාසනාවට ගුණ භාග්‍යවතුන් වහන්සේ බව සිහිපත් කළා. පින්වත් තරුණය, ඔබ සැවැත් නුවරට ගිහින් මගේ නමින් භාග්‍යවතුන් වහන්සේට වන්දනා කරන්න. මං ඔබට දෙන මේ දිව්‍ය සලුපිලි, දිව්‍ය භෝජන භාග්‍යවතුන් වහන්සේට මගේ නමින් පූජා කරලා ඒ පින මට දෙන්න. වෙළෙන්දා ඇතුළු උපාසක කණ්ඩායම දෙවගණගේ උපකාරයෙන් සුවසේ සැවැත් නුවරට යාත්‍රා කළා. වෙළෙන්දා මේ සිදුවීම භාග්‍යවතුන් වහන්සේට විස්තර කළා. පසුවදා බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයට දන් තැන් පූජා කරලා වෙළඳ පිරිස දෙවඟනට පින් අනුමෝදන් කළා. භාග්‍යවතුන් වහන්සේ ඒ වෙලාවේ මේ දෙසුම වදාළා. ඈත අතීතයේ බරණැස් නුවර පංච කල්යාණෙන් යුතු මිහිබට දෙවඟනක් තරම් සුරූපී වෙසඟනක් වාසය කළා. විශේෂයෙන්ම ඈත තිබූ සුන්දර දිගු මුදු කෙස් කලබ හැම දෙනාවම වාසය කළා. ඒ දිගු කේශ කලාපයේ දකින සියලු දෙනා ඈදිහා යලි යලි හැරී බැලුවා. අයමුරු බරණැස් නුවරම ඇගේ දිගු වර්ලස නිසා ප්‍රසිද්ධ වුණා. ප්‍රධාන අමුත්තා විදියට හැම තැනටම මුල්ුණේ ඇයයි. මොකද හැම එකටම ඇයව ඉස්සරහට ගන්නෙ? අපේ ලස්සන පේන්නේ නැද්ද? ඇයි? අපි දිහා බලපුවම මොකද වෙන්නේ? ඒක තමයි. නගරෙන්නේ ලස්සනම කෙනා එයා වගේ හරියට. ඇයට සතුරුකම් කළේ ඇයට සමීපතම මිතුරියන්. ඒ මිතුරියන් බොහෝම දක්ෂ ලෙස සිතේ තිබූ ඊර්ෂ්‍යාව සංගමාගෙන සිටියා. යහිලිය, ඔයාගේ ওই දිගු කෙස් කලම හරිම මුදුයි. ලස්සනයි. ඒක මේ රටටම වාසනාවක්. ඒ ගැන අහන ඕනම කෙනෙකුට ඔබව බලන්න ආසිතෙනවා. ඔයා වගේ යාළුවෙක් ඉන්න එක මටත් සතුටුයි. මටත් වාසනාවක්. ආ, ඔයා මෙයාට ඉරිසියයිනේ. මොකෝ, මම මොකටද මගේ යාළුවට ඉරිසියා කරන්නේ? මෙයා මගේ හොඳම යාළුවනේ. නෑනේ, ඔයාව උසන්න ඔය කියන්නේ. ගණන් ගන්න එපා. ඔන්න දවසක් දා නොවිය යුතු දෙයක් සිද්ධ වුණා. කුමරිය, මට හොඳ බෙහෙත් වගයක් ලැබුණා. මේ බලන්නකෝ. මෙන්න ඔයත් දාලා බලන්න. මේවා කොණ්ඩෙට දැම්මම කොණ්ඩෙ ලස්සනට හැදෙනවා. හොඳට ඝනට, සිනිඳුවට, දිගට වැඩෙනවා.
අනේ ඔයාට ගොඩාක් ස්තුතියි. ඉතින් ඔයත් කොණ්ඩෙට දාලා බලන්නකෝ. අනේ පා කුමරිය මගේ කොණ්ඩෙ දැන් ගන්න දෙයක් නැහැ. මේකට මොනවා කළත් කුමාරගේ කොණ්ඩෙ වගේ ලස්සන වෙන්නේ නැහැ. මේ පිහිට නාස්ති කරන්නේ මොකටද? ඔබ තුමියම මේක ගන්න. ඇය කොණ්ඩෙ පෝෂණයට කියලා දුන්නු බෙහෙත ඇත්තටම දුන්නේ ඈත තිබුණ ආදරයට නොවේ. ඒක දුන්නේ ඈව විනාශ කරන්නමයි. ඒ බව නොදන්නා තරුණිය ඉහළිය විශ්වාස කරලා ඒ බෙහෙත කොණ්ඩෙට දැම්මා. අනේ මේ බෙහෙත නම් හරි ශෝක්. හරිම සුවඳයි. ඇත්තටම කොණ්ඩෙ සිනිඳු වෙලා වගේ. ඇය නාල ගොඩ ඇවිත් බලද්දී ඇගේ හදවත පුපුරන තරම් වේදනාවක් ඇති වුණා. ඇගේ ලස්සන දිගු කොණ්ඩෙ එක කෙස් ගහක්වත් ඉතිරි වෙලා නැහැ. හිස තට්ටේ පැහැදිලා විරූපී වෙලා. මේ වෙනස ඇගේ මුළු ජීවිතේම වෙනස් කරන්න හේතුවක් වුණා. අනේ මගේ කොණ්ඩේ කොච්චර නල්ලස්සුන්ට තිබුණද මං දැන් කොහොමද මිනිස්සුන්ට මූණ දෙන්නේ? අනේ ඇය ඇගේ සියලු වස්ත්‍රාභරණත් සල්ලි තරම් නගරයේ අතහැරලා ගියා. ඇව අඳුනන කවුරුවත් නැති පිටිසර ගමකට ඇපිටත් වුණා. දැන් මම මොකද කරන්නේ? ඉස්සරනම් හැමෝම මට ආදරේ කළා. මට බර වැඩ කරලා පුරුද්දකුත් නැහැ. කාසි ජනපදයට ආසන්න ගමකට ගිහින් ඇය එහි පදිංචි වුණා. තලතෙල් හින්දවලා විකුණන තැනක් හදාගත්තා. ඒකෙන් තමයි ඇය ජීවත් වුණේ. මට හරි මහන්සි. මේ තලතෙල් බෝතල් උස්සගෙන ගිහින් මගේ අත් දෙක කැඩෙන්න රිදෙනවා. මෙහෙම ජීවත් වෙන්න නම් අමාරුයි. කොච්චර මහන්සි වුණත් අතට ලැබෙන්නේ සල්ලි සොච්චමයි. මං ඉක්මනින් සල්ලි හම්බ කරන්න විදියක් හොයාගන්න ඕනේ. එතකොට මට ඉස්සර වගේම සැපෙන් ඉන්න පුළුවන්. ඇයට හොඳ නරක අමතක වෙලා ගියා. මේ කසිපු පෙරණ එක නම් හොඳ වෙලඳාමක්. එතකොට මට ඔය බීල වැටනෙවුන්ගේ කනකර රෙදි ටික එහෙම හොරකම් කරගන්නවත් බැරිය. මේක නම් සල්ලි ගඟක් වෙයි. පුංචි පුංචි වැරදි වලින් ලොකු ලොකු වැරදි වලටත් පුරුදු වුණා. දවසක් බීපු මිනිස්සු සිහි නැතුව ඉඳිද්දි ඇඳුම් සොරකම් කරලා හැංගුවා. මිනිස්සු ඒකෙන් ගොඩාක් ලැජ්ජාවට පත් වුණා. අයියෝ මං නැගිටින්නේ මගේ ඇඳුම් නැහැ. මං බීලා වැටලා හිටපු වෙලාවේ කවුරු හරි මගේ ඇඳුම් හොරකම් කරලා. චී ලැජ්ජාවේ බෑ. අයියෝ හතරවිලි ලැජ්ජා බෑ. අන්න කවුද එනවා අපි ඉක්මනට දුවල යමු. ඉක්මන් කරමු. අපිට හොඳ පාඩම් මෙව්වා. යස වැඩි. උඹලට නම් ඔහොමම තමයි වෙන්න ඕනේ. රෑ තිස්සේ බීලා බීලා ගහමරා ගන්න. කකුලෙන් අදින්න ඕනේ හැරවන්න. කාලයක් යද්දී ඈ හොඳ තත්ත්වයට ධනවත් වුණා. දවසක් පිටපලාතක භික්ෂුන් වහන්සේ නමක් ගමට පිලුසිඟා වැදියා. ඇය පහන් සිතින් යුතුව උන්වහන්සේට නිවසට වඩින්න කියලා ආරාධනා කරලා ආසන පැනෙව්වා. ඊට පස්සේ උන්වහන්සේට තල තෙල් හින්දලා ලැබුණු තෙල් කා පූජා කරලා ඇය ප්‍රාර්ථනා කළා තමාට ඉස්සර තිබුණු විදිහේ කොණ්ඩයක් ලැබෙන්න කියලා. පින්වත් ස්වාමීන් වහන්ස, මේ රැස් කළ පින් බලෙන් මට ඉස්සර තිබුණ වගේම ලස්සන කොණ්ඩයක් ලැබේවා. එදා දන් පැන් දීලා දෙව් විමනත් දිගු වර්ණ සත් ලැබුවා. බුද්ධාන්තර කල්පයක්ම සොරකම නිසා ඇඳුම් නැති වුණා. දැන් උපාසකයෙකුට දන් දීපු පිනෙන් වස්ත්‍ර ඇතුළු සම්පත් ලැබුවා. මාස 4කින් නිරයට යන්න හිටපු කෙනා උපාසකයන් 100කට දන් දීලා බුදුගුණ සිහි කරලා ඒ පිනෙන් නිරයෙන් මිදුණා. උපාසක පිරිස සංඝයාට දන් දීලා පින් දුන්නාම ප්‍රේත ලෝකෙන් චුත වෙලා තවතිසා දෙව්ලොව උපන්නා. යාළුවනේ, දැක්ක නේද නරක වැඩ කරාම උපදින්නේ නරක විදිහට. ඉතින් අපි කවදාවත් නරක වැඩ පව් වැඩ කරන්න හොඳ නැහැ. ඉතින් අපිත් එක්ක දුරකථනයෙන් තවත් යාළුවෙක් සම්බන්ධ වෙලා ඉන්නවා. මොකද්ද මේ යාළුවගේ නම? රෙහානි. ආ, මොකද්ද වගේ ඉස්කෝලේ? හෙලෝ. ඔයාගේ ඉදිරිපත් කිරීම අපිට කරන්නකෝ.
නංගිට ගොඩාක් බින් අපිට කතා කරාට. ඉතින් තවත් දවසක් කතා කරන්න ඕනේ. ඉතින් අපි ඉස්සෙල්ල බලපු ලස්සන කතාවෙන් අපිට ගන්න පුළුවන් ආදර්ශ මොනවද කියලා අපි පින්වත් ස්වාමින් වහන්සේගෙන් අහලා දැනගමු. අවසරයි පින්වත් ස්වාමින් වහන්ස. හොඳයි දරුවනි. අපි ඉස්සර වෙලා බැලුවේ මොන කතාවද? ඔයාලට මතකද? ප්‍රේත වස්තුවක් බැලුවේ නේ. මොකක්ද ඒකේ නම? කල්ලාටිය ප්‍රේත වස්තුව මොකද්ද නම කො කියන්න බලන්න නම කල්ලාටිය ප්‍රේත වස්තුව අහපෝ කියන්න මොකද්ද අහපෝ කියන්න ආ ඒකේ දැන් එයා කොහෙද ගිහිල්ලා ඉපදිලා තියෙන්නේ දිව්‍ය ලෝකෙද ප්‍රේත ලෝකෙනේ ඔයාල අහලා තියෙන පෙරේත ලෝකයන්නේ හොඳ වැඩ කරන අයද නරක වැඩ කරන අයද නරක වැඩ කරන අයනේ නේද එහෙනම් එයා හොඳ වැඩක්ද කරන්නේ නැත්නම් නරක වැඩක්ද නරක වැඩන්නේ එහෙනම් ඔයාලා නරක වැඩ කරත් කොහෙද යන්නේ දිව්‍ය ලෝකයයිද අනේ දිව්‍ය ලෝක යන්න කියලා නරක වැඩ කරත් කොහෙද යන්නේ දිව්‍ය ලෝකෙද දැන් ඔන්න කවුරු හරි කෙනෙක් හොඳ වැඩ කරනවා හොඳ වැඩ කරලා තව කෙනෙක් කියනවා අනේ අපාය යන්න කියලා කියනවා. යයිද? නෑනේ නේ. හොඳ වැඩ කරත් කොහෙද යන්නේ? දිව්‍ය ලෝකේ. හැබැයි යා හොඳ වැඩක් කරලා තිබ්බේ නැද්ද? තිබ්බේ නැද්ද? තිබ්බනේ. මොකද්ද? ස්වාමීන් වහන්සේ නමකට දන් දීලා. තිබ්බ නේද? හැබැයි නරක වැඩකුත් කරලා නේද? මොකද්ද? हाँ खाऊ रहा क्या ना बना मुकाद कर लेती नारक आदू क्या माइक के क्या रखने क्या अनिता के अंदर हैंगुआ अन्ना हरी मुकाद कर लेती नारक वैली अनिता की अंदर मोर कंग कर ला वो यार लत ही में कर लेती न वादे सिल्लम टवात नेत ये नंदारुवनी सिल्लम टवात नारक वैडा कराने होंदा इधे होंदा ने එහෙනම් අපි කරන්න ඕන මොන වැඩද? හොඳ වැඩ. මොන වැඩද? හොඳ වැඩ. හොඳ වැඩ කරන අය හොඳ වෙනවද නරක වෙනවද? හොඳ වෙනවා. දැන් බලන්න. එයාට සැප සම්පත් හම්බුණා නේද? දැන් ඒ ඇඳුම් නැතුව හිටපු කෙනාට පෙරේතිට ඇඳුම් හම්බුනේ කොහොමද? කොහොමද හම්බුනේ? ඇඳුම් දුන්නද? දුන්නනේ නේ. හැබැයි දුන්නහම මොකද කිව්වේ? අනේ මට මෙහෙම ගන්න බෑනේ කියලා කිව්වා. කොහොමද කරන්න කිව්වේ? ඒ පිරිස අතර හිටියානේ කවුද හිටියේ? දැන් හොඳට සිල්වත් එක්කෙනෙක් හිටියානේ. ඊට පස්සේ කිව්වා එයාට මේ ඇඳුම් ටික දීලා ඒ පින මට දෙන්න කියලා. එහෙනම් බලන්න දරුවනි ඒ පෙරේතිට ඇඳුම් හම්බුනේ කවුරු නිසාද? සිල්වත් කෙනෙක් හින්දා කවුරු හින්දාද සිල්වත් කෙනෙක් නිසා එයා බුදුරජාණන් වහන්සේ සරණ ගිහිල්ලා නේද හිටියේ එහෙනම් බුදුරජාණන් වහන්සේගේ කවුද උපාසකයෙක් ඔයාලා කවුද බුදුරජාණන් වහන්සේගේ උපාසිකාවෝ ඊළඟට උපාසකවරු කැමති නැද්ද ඊට පස්සේ දැන් උපාසිකා උපාසකවරු සිල් රකින්න අයද නැති අයද? එයා දැන් හොඳට සිල් රැකලා තිබ්බ නේද? ඒ හින්දා තමයි දරුවනි එයාට අර ඇඳුම් ටික අඳලා පින් අනුමෝදන් කරද්දී අර පෙරේතිට ඇඳුම් ලැබුණේ. එහෙනම් ඔයාලත් මොකද කරන්න ඕන? හැමදාම සිල් පද ටික නම් හොඳට රැක ගන්න ඕන. ඊළඟට පින් කරන්න ඕන ඊට පස්සේ ආයෙ මොකද කරන්න ඕනේ පින් කරන්න පොයට මොන සිල්ද ගන්න ඕන
අටසිල්නේ පෝයට අටසිල් ගන්න ඕන හැමදාම පන්සිල් ටික ආරක්ෂා කරන්න ඕන ඉතින් අන්න එහෙම හොඳට සිල් රැකලා ඒ වගේම පින් කරගෙන බුදුරජාණන් වහන්සේගේ උපාසකවරු බුදුරජාණන් වහන්සේගේ උපාසිකාවෝ වෙන්න මේ දරුවෝ මහන්සි ගන්න ඕන ඉතින් මේ දුවල පුතාලා හැම දිනාටම බොහෝ පින් කරගෙන සිල්පද ටික රැකගෙන බණ භාවනා කරලා පින් කරගෙන බුදුරජාණන් වහන්සේගේ සැබෑම ශ්‍රාවක දුවල පුතාලා වෙන්න හැම දිනාටම වාසනාව උදා වේවා ගොඩාක් පින් ස්වාමීන් වහන්සේ අපිට මේ දේවල් කියලා දුන්නට ඉතින් අපේ යාළුවා අදින් පස්සේ නම් කවදාවත් නරක වැඩ පව් වැඩ නම් කරන එකක් නැහැ. එහෙම නේද අක්කේ? ඔව් මල්ලි. ඒ වගේ කතාවල් දැනගන්නකොට නරක වැඩ, වැරදි වැඩ කරන අපිට ගොඩක් බය හිතෙනවා. එහෙනම් දැන් අපි සාමින් වහන්සේ සමගින් මොහොතක් භාවනා වඩන්න සූදානම් වෙමු. හොඳයි. ඉතින් අද දවසේත් අප වෙනුවෙන් අපේ මැදිරියට වැඩම කරලා පින්වත් ස්වාමින් වහන්සේ අපව භාවනා වඩන්නයි සූදානම් වෙන්නේ. එනම් මම ඉතාමත් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා අප සීලු දෙනාම භාවනා වඩවන ලෙස. අවසරයි පින්වත් ස්වාමීන් වහන්ස. හොඳයි දරුවනි. අදන් භාවනා කරන්න ලැහැත් වෙන බලන්න. කොහොමද? වම් අත උඩින් දකුණු අත තියාගෙන ඊට පස්සේ කොන්ද නමාගෙන එහෙමද? කොන්ද නැමෙන්නේ වයසට ගිහිපුවාමනේ නේ? කොන්ද හොඳට කෙලින් කරගෙන ඊට පස්සේ භාවනා කරන්නේ ඇස් කොහොමද? අරගෙනද? නෑ ඇස් දෙක හොඳට පියාගෙන හෝල හැතින බලන්න. හරි. අද කරන්නේ දරුවනි කරුණා භාවනාව. අපි කරුණා භාවනාව කරමු. මම කියන දේ හොඳට අහගෙන ඉන්න. සාදු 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 මම කායික පීඩා නැතික් වෙම්වා මානසික පීඩා නැතික් වෙම්වා කායික පීඩා නැතික් වෙම්වා මානසික පීඩා නැතික් වෙම්වා කායික සුවයෙන් සුවපත් වෙම්වා මානසික සුවයෙන් සුවපත් වෙම්වා සුවසේ ජීවත් වෙම්වා මාමින්ම මේ ගමේ සිටින සියලුම සත්වයෝ කායික පීඩා නැතෝ විත්වා මානසික පීඩා නැතෝ විත්වා කායික සුවයෙන් සුවපත් විත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා සුවසේ ජීවත් වෙත්වා මාමින්ම මේ නගරයේ සිටින සියලුම සත්වයෝ කායික පීඩා නැතෝ විත්වා මානසික පීඩා නැතෝ විත්වා කායික සුවයෙන් සුවපත් විත්වා මානසික සුවයෙන් සුවපත් විත්වා සුවසේ ජීවත් වෙත්වා මාමින්ම මේ නගරයේ
සිටින සියලුම සත්වයෝ කායික පීඩා නැත්තෝ වෙත්වා මානසික පීඩා නැත්තෝ වෙත්වා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා සුවසේ ජීවත් වෙත්වා මාමින්ම මේ පලාතේ සිටින සියලුම සත්වයෝ කායික පීඩා නැත්තෝ වෙත්වා මානසික පීඩා නැත්තෝ වෙත්වා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා සුවසේ ජීවත් වෙත්වා මාමින්ම මේ රටේ සිටින සියලුම සත්වයෝ කායික පීඩා නැත්තෝ වෙත්වා මානසික පීඩා නැත්තෝ වෙත්වා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා සුවසේ ජීවත් වෙත්වා මාමින්ම මේ ලෝකයේ සිටින සියලුම සත්වයෝ කායික පීඩා නැත්තෝ වෙත්වා මානසික පීඩා නැත්තෝ වෙත්වා කායික සුවයෙන් සුවපත් වෙත්වා මානසික සුවයෙන් සුවපත් වෙත්වා සුවසේ ජීවත් වෙත්වා මාමින්ම සියලුම සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා හොඳයි ඉතින් අද දවසෙත් පුංචි අපි වෙනුවෙන්ම අපේ මැදිරියට වැඩම කරලා අප පංචශීලයේ සමාදන් කරවල අපට වටිනා දහම් කරුණු කියලා දීලා දීපු නිසා අපි පින්වත් ස්වාමින් වහන්සේට ඉතාමත් ගෞරවයෙන් යුතුව පුණ්‍ය අනුමෝදනා කරනවා. පින්වත් ස්වාමින් වහන්සේට මේ ගෞතම බුදුසසුන තුලදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙනම් දැන් අපි පින්වත් ස්වාමින් වහන්සේට ස්වාමින් වහන්සේලා වන්දනා කරන ගාථාව කියලා කියමු. ඕකාස වන්දාමි බන්තේ ඕකාස වන්දාමි බන්තේ මයා කතං පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං මයා කතං පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං සාමිනා කතං පුඤ්ඤං මයං තාතබ්බං
साधु साधु अनुमोदामी साधु साधु अनुमोदामी ओकास द्वारतेन कतं सब्बं ओकास द्वारतेन कतं सब्बं अच्छयं कमतमे बन्ते अच्छयं कमतमे बन्ते ओकास कमामि बन्ते ओकास कमामि बन्ते द्वितीयंपि ओकास कमामि बन्ते द्वितीयंपि ओकास कमामि बन्ते तृतीयंपि ओकास कमामि बन्ते तृतीयंपि සියලු දෙනාම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න හැම දිනාටම වාසනාව උදා වේවා හැම දිනාටම තෙරුවන් සරණයි නමෝ බුද්ධාය සාදු සාදු අපේ පුංචි යාළුවෝ අද දවසේදීත් අපිත් එක්ක එකතු වෙලා ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. ඒ වගේම ලස්සන දේවල් ගොඩගොත් බැලුවා. ඉතින් දැන් අපි සූදානම් වෙන්නේ ඔයාලගෙන් සමුගෙන යන්නයි. සමුගෙන යන්න කලින් ඔයාලට කැමති දෙයක් මතක් කරන්න. ඔයාලට පුළුවන් අපේ මැදිරියට සජීවීව එකතු වෙලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් එහෙම ආසන අංගල මල්ලිලා ඉන්නවා නම් ලබන සෙන්සුරාදා හරියට මුදේ 8 වෙනකොට ශ්‍රද්ධා රූපවාහිනිය පිහිටි හේවාගම කඩුවෙල මහමෙවුනා භෝජනාන අසපුවට ආවොත් ඔයාලටත් පුළුවන් අපිත් එක්ක සජීවීව එකතු වෙන්න. එහෙනම් ලබන සෙන්සුරාදාත් හරියට මුදේ 8 වෙනකොට පැමිණෙන්න බලාපොරොත්තුෙන් අපි හැමෝම සමුගෙන යන්නම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.